ඔබතුමේ මේ ෆීල්ඩ් එකට අපි අලුත් ෆීල්ඩ් එකට මියුසික් ෆීල්ඩ් එකට අපි අලුත් වුණාට ඔබතුමේ නම්බර් සංගීත කණ්ඩායමක් පවත්වා ගන්න ඔයාලට තියෙන සුදුසුකම් මොනවද? වශ ඕගනයිස් කරන්නේ බෑන්ඩ් එක පවත්වාගෙන යන්නද සල්ලි හම්බ කරන්නද? බෑන්ඩ් එක පවත්වා ගන්න සඳහා. එයා ඒ වැඩේ ටික මම උපදින් සපෝට් එක දෙනවා. ඔයා වීදම් කරන්න විතරයි කරන්නේ. බෑන්ඩ් එක කවුද නිකන් එළියේ නෑ වැඩි නෑ කලර්ස් දාන්න ගියාම නෑ කට්ටියත් එක හම්බ වෙන නිකන් පොර වගේ වෙන්න හදන්නේ කවුද බෑන්ඩ් එකේ? අයිබෝන් හැමෝටම අද ෂායිෆිම් රෝන් ටර්න් සෙක්මන්ට් එක අපි අරගෙන ඉන්නේ මොරටුව ඉන්තාල් සංගීත කණ්ඩායම සමඟ. මොරටුව ඉන්තාල් කිව්ව ගමන් වැඩි කාලයක් නෑ ෆීල්ඩ් එක තුළ දක්ෂය ජනප්‍රියභාවය මේ කියන වචන තමන්ගේ සංගීත කණ්ඩායමට හැමෝම කියන්න ගත්තා. දක්ෂයෝ ඉන්න ජනප්‍රිය සංගීත කණ්ඩායමක් කියන වචනය ෆීල්ඩ් එකේ එළියේ කතාබහට ලක්වන සංගීත කණ්ඩායමක් තමයි මොරටුව ඉන්තාල්. රයිට් සංගීත කණ්ඩායමේ නායකතුමා මාලක සංජීව මේ පැත්තෙන් අයිබෝවන් මේ පැත්තෙන් සංගීත කණ්ඩායමේ කතා කරු ඒ තමයි තරිඳු අයිබෝවන් ගෙනයි රයිට් මාලක අපි රෝන් ටර්න් සෙග්මන්ට් එක ගැන අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. දැන් මේ වෙන විටත් දන්නවා ඇති මේක යන විදිය ස්වરૂපය මොන වගේද කියලා සමහර බලනවා සමහර වෙලාවට බලාගෙන ඉන්න කට්ටිය මාත් එක්ක අමනාප වෙයි ඇයි මේ කෙලින්ම බෑන්ඩ් වලට මෙහෙම නියම් ටික් ගාලා ප්‍රශ්න අහන්නේ කියන මේක අපේ සෙග්මන්ට් එකේ ස්වභාවය. හරි ප්‍රශ්නයක් නැහැ නේකනේ. මාලක සංගීත කණ්ඩායම පටන් අරන් කොච්චර කාලයක්ද? මොරටුව ගත්තට පස්සේ සාමාන්‍යයෙන් මොරටුව කියන නම කලාවට බද්ධ වෙච්ච නම. ඉතින් මාලකට මොරටුවේ කියන නමත් ඉන්තාල් බෑන්ඩ් එකතු වීමත් යම්කිසි ජයග්‍රහණයක්. අනිවාර්යෙන්ම දෙන්නයි. දැන්ට ඉන්තාල් සංගීත කණ්ඩායම පටන් ගන්න අවුරුදු 6ක් වෙනවා. මොරටුවේ මේ ෆීල්ඩ් එකට අපි අලුත් ෆීල්ඩ් එකට මියුසික් ෆීල්ඩ් එකට අපි අලුත් වුණාට මොරටුවේ නම්බර් 1. අපේ සමගේ ලෝගෝ සදා අපි අපේ විදියට සිංහල ලෝගෝ එක හදා ගන්නවා. ඒ වගේ ගොඩක් අපි ෆලෝ කරන සංගීත කණ්ඩායම් මොදුවේ අපි වල දැන් බිහි වෙලා තියෙන සතුටිය ඇත්තට මේ සම්බන්ධ සංගීත කණ්ඩායම පටන් ගන්න කොච්චර කාලයක්ද? දැන් අවුරුදු 6ක් ආයි. අවුරුදු 6ක්. ඉන්තාල් කියන්නේ ගායන තාල. කවුද නම දැම්මේ? සමන්ත යහපුත. සංගීත කණ්ඩායම ඔයාගෙමද? ඔව් මගේ සංගීත කණ්ඩායම ඉන්තාල්. يعني බෑන්ඩ් එකේ මැනේජර් නායක දෙකම ඔයා. ඔව්. එතකොට මේ දැන් සංගීත කණ්ඩායම ඉන්තාල් ඔයාගේ නම රෙජිස්ටර් වෙලා තියෙන්නේ. මගේ නම රෙජිස්ටර් වෙලා තියෙන්නේ. හරි. මේ මම අර කිව්වනේ දැන් ඔයා කිව්වනේ මොරටුවේ නම්බර් 1 කියලා. ඔව්. දැන් අපි දන්න විදිහට මේ වන විට එම ලොකුට කතා වෙන වෙන බෑන්ඩ් නැති නිසාද නම්බර් 1? නෑ අපි ෆීල්ඩ් එකේ මොරටුවෙන් දැනෙන්න දෙයක් නැහැ. ෆීල්ඩ් එකේ අනුකම්පාවක් කරලා තියෙනවා. ඒකම ඉතින් ගමිත් මේ ඊ තනකට ඉතින් ඔතෝම ඇවිල්ලා තියෙනවා. අර සාමාන්‍යයෙන් ගමේ වර්ග ගමේ කට්ටිය රගේ නෑ කියලා කියනවනේ. මොරටු වැඩක් ගොත් ඉන්තාලට සෙනගෙනවද මොරටුවේ? අනිවාර්යෙන්ම නෑ. අපි දැන් මේ නැටක කරපු සංගීති 3000කටදී 3000කවරකටදී ප්‍රසන්න මේ ප්‍රසක් සහභාගී වෙනවා. ඒක ෆ්‍රී ෂෝ එකක්ද? නෑ ටිකට් ෂෝ එකක්. සතුටි. තානිල්ල. හරි. හරි. මේ සංගීත කණ්ඩායමේ කතාකරු ඒ තමයි තරිඳු. දැන් තරිඳුට මාලකගෙන් ලැබෙන සහයෝගය කොහොමද? ඇත්තම ගොඩක් සතුටුයි කියන්නේ මේ වගේ ඇත්තම නායකෙක් හම්බ වෙන්නේ නැහැ දැන් මේ කාලය තුලදී. ලොකු සහයෝගයක් හම්බ වෙනවා. තරිඳුට හිතුණද සංගීත කණ්ඩායමේ කවදා හරි දවසක වැඩ කරන්න ඕන කියලා? අනිවාර්යයෙන්. ඒක මෑත කාලේ ඉඳන්ම සංගීත කණ්ඩායමට සම්බන්ධ වෙච්ච මුල් කාලේ ඉඳලම මේක තිබ්බා. සංගීත කණ්ඩායමට සම්බන්ධ වෙච්ච මුල් කාලේ. ඒ කියන්නේ ඉන්තාල් එක. හරි. දැන් මං අහන්නේ දැන් කොහමද මේ ෆීල්ඩ් එකේ රෙන්නේ? ඇත්තටම මං එන්නේ මගේ නායකතුමාගෙන් මතක් කරගන්න. මගේ ගුරුතුමා. ගීත් අයියා. ගීත් සවුන්ඩ්ස්. ගීත් මුදලිගේ. ඉතින් එතනින් තමයි මං ඉස්සල්ලාම ආරම්භය ගන්නේ.
ගීතයත් එක්ක වැඩ කරන ගම ඉන්න ගමන් තමයි වැඩ කරනවා කියන්නේ ගීත ගෝලියක් විතර වැඩ කරාද ගෝලියක් විතර වැඩ කරා සංගීත කණ්ඩායමේ මම සිං කරා ඔව් දැන් මේකක් එක්ක ගල කියන්න සමහර වෙලාවට ගීත් කියන කෙනාව ඔබ දන්නවා ඇති ගීත් මුදලගේ කියන්නේ ගීත් සවුන්ඩ්ස් ඉතින් ගීත් සවුන්ඩ්ස් වල ඔබ බබ ලැද්ද කෙනා ඇද්ද හරි එහෙම ගියමුකෝ හරි තේරෙන විදියට ඊට පස්සේ දවසක් වැඩ කරගෙන ඉන්න ඒ බුකින් එකට ගිහලා සවුන්ඩ්ස් අදින ගමන් තමයි ඉන්ටල් බෑන්ඩ් එක ඉදා වැඩක් වැඩි එකට ආවේ ඒ ඉන්න ගමන් තමයි කිව්වේ මේ ගීතය කිව්වා මගේ ගෝලෙක් ඉන්නවා මාලක මේ පොඩ්ඩක් දාලා බලන්න ඔඩියන්ස් කරන්න එයාට කැමති නම් මේ අරගන්න වැඩ ඉස්සරහට කරගෙන යන්න කියලා ඒ කියන්නේ එතකොට මාලක ගාව හිටියේ කෙනා හරි නෑ වගේ ගීත දැනෙන්නේ නැති එහෙමනේ ඒක නම් එහෙම කියන්න බෑ එහෙම නෑ නෑ ඒක සමාජික කීකී අඩුවක් තිබ්බා එක්කෙනෙක් අඩුවක් තිබ්බා ඔඩියන්ස් කරන්න කෙනෙක් හිටියේ නෑ හිටියේ නෑ ඒ කාලේ දා ඉතින් මගේ ජීවිතේ මට ලැබිච්ච අවස්ථාව වාසනාවක් කියලා මම හිතනවා එදා ඉතින් සිංදු දෙකක් කිව්වා මං ඉතින් ඒ ඊට පස්සේ සංගීත කණ්ඩායමත් එක්ක දිගටම වැඩ කරන්න මට අවස්ථාව ලැබුණා රයිට් ඒක වෙඩින් එකක්ද වෙඩින් එකක් රයිට් ඒ මනමාලේ සහ මනමාලි හම්බෙලා ගිහින් පස්සේ ඩෑන්ස් කරලා නැද්ද ඔයාලට සම්මත බෑන්ඩ් එක වැඩ කරන්න හම්බුණා කියලා ඒත් වයිදන් අපි ගෙවල් ළඟ තමයි වෙඩින් ගීනද පස්සේ ගීන තෑස් කරලින් නෑ හරි මේ මොකද මේ ප්‍රශ්න දාගන්නේ බෑන්ඩ් එකේ ප්‍රශ්න කියන්නේ එහෙම ප්‍රශ්නයක් නෑ සාමාන්‍ය සංගීත කණ්ඩායමක් කරගෙන නැද්දි ඒ වගේ පොඩි පොඩි දේවල් වෙනවා ඒ වගේ පොඩි පොඩි දේවල් කියන්නේ අපි දන්නේ නැහැ සංගීත කණ්ඩායම ඇතුළේ ඉතින් ඒ වගේ පොඩි පොඩි ප්‍රශ්න තියෙනවානේ ඒ කියන්නේ කේක් කනාරේ නුරුස්සන් නැති ගතියනවා ඉතින් ප්‍රැක්ටිස් කරද්දී ඒ වගේ දේවල් වෙනවා ඉතින් ඒවා ඉතින් අරියන කලමනාකාරීත්වය කරගෙන ගියොත් වැඩි ලස්සනට කරගෙන යන්න පුළුවන්. ඉතින් අපිත් එහෙම තමයි කරගෙන යන්නේ. නෑ ඔය ප්‍රශ්නයක් නෑ. ඔය කතාව මෙන්න මෙහෙමනේ තරඳු. සංගීත කණ්ඩායම ඇතුලේ බකට්ට දින, කචල් අදින හැමදෙස්සම තව කෙනෙක්ට ගේමක් දෙන්න ඉන්න කෙනෙක් විතර තමයි වාගෙන කියන්නේ. මං ගැද? ඔව්. ඒක නම් වෙන්න බෑ මං හිතන්නේ. කවුද එහෙම ඇතුලේ ගේම් අදින්නේ? එහෙම නෑ. ඉතින් අපි ගොඩක් විහිළුවෙන් තාලෙන් තමයි වැඩේ කරගෙන යන්නේ. හැමෝම ඉතින් විහිළුවෙන් තාලෙන් ඉන්නේ. මං හිතන විදිහට මේ වගේ විහිළුවෙන් තාලෙන් ඉන්න සංගීත කණ්ඩායම් මම දැකලා නැහැ ජීවිතේ. දැන් ඔයා කිව්වනේ දැන් ඇතුලේ පොඩි ප්‍රශ්න තියෙනවා. සාමාන්‍ය ප්‍රශ්න කියන්නේ මේවා ඉතින් ඕනම සංගීත කණ්ඩායමක් ගත්තොත් එහෙම ප්‍රශ්න තියෙනවා. ඒවා හරිය නිරාකරණය කරගෙන ගියොත් වැඩි ලස්සනට කරගෙන යන්න පුළුවන්. දැන් මේ ප්‍රශ්න කොහොම ෂෝට් අවුට් කරන්නේ දැන් ප්‍රශ්න. දැන් හරි ඉස්සර තිබුණා. දැන් හරි. ඉස්සරත් එහෙම තිබ්බේ නැහැ ඉතින් සාමාන්‍යයෙන් කිව්වොත් ඉතින් එහෙම ප්‍රශ්න නැහැ ඉතින් අපි බොහොම සහයෝගයෙන් වැඩ කරගෙන යනවා. මාලක කිව්වද ප්‍රශ්න තියෙනවා කියන්න එපාද කියලා. එහෙම නෑ ප්‍රශ්න කිසිම දෙයක් එහෙම නෑ. තවින් තමයි මේ බෑන්ඩ් එක සහයෝගයෙන් වැඩ කරන එකම තුන කියන්නේ. ගොඩක් සහයෝගයෙන් ඩෝල්ට. දැන් ස්ටේජ් එකේ දැන් අපි සෙටප් කරලා තියද්දී බඩු ටිකක් ගාලා වහන්න පටවනවා. සෙටප් කරනවා. බැලන්ස් එක බලද්දී ටක් ගාලා ඒ බල්ල හැමදේම නේද තවින් ගොඩක් සපෝට් එකක් දෙනවා. මියා ගොඩක් කට්ටිය මුරුන් ගත්තේ දිනවනේ නෑ එහෙම නෑ උඩරෝ මියාම දන්න බලවත් කරා කොහොමදන් ගන්නේ හැටි එක ඒක ටික කියා පොඩි ට්‍රික් එක ඔව් ඉතින් ඒක නිසා ෆෝම් වල වැඩ කරනවා නේ ඇත්තටම කියන්න මේ කාමරේ ගැන පොඩ්ඩක් කියවලා කමන්නේ කියන්න ඉන්දා සංගීත කණ්ඩායම් යම්කිසි තැනක ඉන්නවනම් අද මේ කාමරේ තමයි අපි ගොඩ ගියේ තැන ෂා FM සින්දු කාමරේ මැදිරිය ඉතින් මේකෙන් තමයි අපි ගොඩ ගියේ හිරුමාදජාලයේ ගල් සභාපතිතුමාට විශේෂයෙන් මතක් කරනවා රෙන්න සිල්වා මැතිතුමා ඉතින් ඒ සංකල්පය නිසා තමයි අද ලංකාවේ ඉන්න සංගීත කණ්ඩායම් ගොඩක් ඉහළ තැන වලට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ නැහැ. හරි. මාලක. ඔය සංගීත කණ්ඩායමක් පවත්වා ගන්න. ඔයාලට තියෙන සුදුසුකම් මොනවද? සින්දුවක්වත් කියන්නේ බැරි ඔයාලට තියෙන සුදුසුකම් මොකද්ද? ඔව්. මම සින්දු කියන්න බෑ මට ඇත්තටම මියුසික් සම්බන්ධ ලොකු දැනුමක් නැහැ. නමුත් මම ඉස්කෝලේ යන කාලේ ඩ්‍රම්ස් වාදනය කළා දිනා. අපිත් කරන්නේ ඉතින්. ඔව්. ඉස්කෝලේ යාළුවෝත් එක්ක ඉඳලා මේසෙර ගහලා පොඩි සංගල අපි ඒ වගේ පොඩි සංගීත කණ්ඩායම් පටන් ගත්තා. දැන් මේසෙර ගහනවා කියලා එහෙම පොඩියක් කරාගෙන ඒකමද සංගීත කණ්ඩායම පවත්වාගෙන යන්න තියෙන සුදුසුකම? නෑ ඒ කාලේ අපි මේ පාසල් අවදියේ අපි ඉගෙන ගත්තා. මේ මොඩටුවේ ඉන්න සංගීත පන්ති දිනගත් සර්ලා ගිහිල්ලා අපි ඉගෙන ගත්තා. ඒ කාලේ මුදල් නෑ. බයිසිකල් වල පාගලා මේ ඉස්කෝලේ පාසල් යන කාලේ. එහෙම ඉගෙනගෙන පොඩි හැකියාවක් තියෙනවා ඉතින් දැන් ඉතින් ඇත්තම දැන් ප්ලේ කරන්නේ නැහැ ඉතින් මේ දැන් එහෙම හැකියාවක් නැහැ
ඇයි සින්දුවක් කටියන් try කරන්න නැත්තේ සින්දු ගන්න බෑ මට බැරි දේවල් බැරි දේවල් කරන්න බැරි දේවල් බෑ තාලේ නපුඩියක් ගන්න පුළුවන් පුළුවන් මොලේ හරි මාලික මේ ඔයා ඇත්තනම සංගීත කණ්ඩායමක් කරන්න ආසාව නිසාද ඔව් ආසාව සල්ලි හම්බ කරන්න නෙවෙයි නෑ සත භාග කම් මුදල් හම්බ කරලා නෑ මේ තීර ඔක්කොම සේසතේ මේකට විඳන් කරලා තියෙනවා සේසතම මේකට විඳන් කරලා තියෙන්නේ හැබැයි අතනින් නෑ කවුද අපි පොල්ලෝ ටිකක් ගොඩ දාගා ගොඩ යන තමයි ට්‍රයි කරා ඒ කියන්නේ ඒවා කොරියාවේ ඉඳලා කාලයක් හිටියනේ හිටියා ඔව් 9ක් හිටියා අවුරුදු 9:30 කොරියාවේ හම්බ කරපු සල්ලි ටික දැන් මේ බෑන්ඩ් එකට යට කරනවා බෑන්ඩ් එක යට කළා දින අපරාධනි කොරියාවේ ගිහින් සල්ලි හම්බ කරන්න දැන් අවදානි මච්චක් ගහනවා කවදායි මච්චක් ගහනවා කාලෙත් ඉඳ දීලා කාලෙත් ඉඳ දීලා අපි බලමු කවදායි කාලෙත් එක්ක අපි මච්චක් ගහනවා හරි හිතේ ආසාවක් තමයි අනිවාර්යම සිතුවිල්ලක් තමයි කවදර දවසක දවන්ත වැඩ බවට පත් වෙන්නේ මොකද පොඩි පැල තමයි මහා ලොකු ගස් බවට පත් වෙන්නේ ඉතින් මොරටුව කිව්වම ගස් අපතේ ගන්න බෑ ගහට ගහක් මුණ ගැහෙනවා කියලා කියනවා හරි මේ මේ මාලක ඔයා මේ ෆීල්ඩ් එකේ ගත්තට පස්සේ කැමතිම සංගීත කණ්ඩායම මොකද්ද ෆ්ලෑෂ්බැක් ඇයි ෆ්ලෑෂ්බැක් කියන්නේ දුව රොසන් නැජගේ දැක්මට මම හරි කැමතියි මමත් ඒ මමත් නායක විදියට ඒ රොසන් නැජගේ මේ ක්‍රියාවලිය මමත් අනුගමනය කරනවා මම ෆලෝ කරනවා කිව්වොත් නේද ෆ්ලෑෂ්බැක් ෆලෝ කරනවා ඉතින් ඔයා ෆලෝ කරන්නේ රොෂාන්ගේ තියෙන ලීඩර්ෂිප් එකද ලීඩර්ෂිප් එක ඒ රොෂ් ෆ්ලෑෂ්බැක් වල තියෙන බැකින් එක නෙවෙයි නෙවෙයි ඒ රොෂාන් අයියාගේ තියෙන ලීඩර්ෂිප් එක ඒ දැන් ඒ කාලේ ඉඳන් දැන් ඇවිල්ලා තියෙන තත්ත්වය අනුව ටික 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 ඒ ලීඩර්ෂිප් එක ෆලෝ කරා රයිට් හරි එතකොට ඔයා මේ ෆ්ලෑෂ්බැක් ෆලෝ කරනවා ඔයාට හිතෙන්නේ නැද්ද ඔයාගේ මට්ටමේ තියෙන සංගීත කණ්ඩායම් ගත්තට පස්සේ ඔයාට චැලෙන්ජ් එකක් තියෙන සංගීත කණ්ඩායම් මොකද්ද කියලා අහුවොත් ඔයා මොකද්ද කියන්නේ අපේ මට්ටමේ ඔව් ඔයාගේ මට්ටමේ ඔව් ඒක ඔක්කොම අභියෝගයක් අපිට තමෝම අභියෝගයක් තම සංගීත කණ්ඩායම අභියෝගයක් ඒත් මොරටුවේ නම්බුවන් මොරටුවේ නම්බුවන් මොරටුවේ නම්බුවන් හරි මේ සංගීත කණ්ඩායමේ ශිල්පීන් එනවා යනවා ඒ වගේ ප්‍රශ්න හැමතැනම තියෙනවා හැබැයි මම දැකපු දෙයක් තමයි මොරටු ඉන්තාල සංගීත කණ්ඩායමේ සමහර සෙට් ඔක්කොම යනවනේ ගියේ නැහැ ඔයා ඉතරක් ඉතුරු වෙලා නැහැ සමහරු කිව්වා ඒ කාලේ තරුදු ඒ කාලේ හිටියද හිටියා යම් ඒ කාලෙත් එක්ක පොඩි පොඩි වෙනස්කම් කීපයක් ඉතින් ගන්න වෙනවා කාලෙත් එක්ක ඒ කාලෙට උදේ විදිහට වෙනස්කම් කීපයක් කරා ඒ කට්ටියත් ඉතින් මේ ඉන්තල ගොඩ ගන්න සහය දුන්නා ඒ කට්ටිය තරහ නැහැ අදටත් මාත් එක්ක කතා බහ කරනවා සම්බන්ධතාව තියෙනවා හැබැයි කාලෙත් එක්ක මම පොඩි වෙනස්කම් කීපයක් කරා ඒ කියන්නේ වෙනස්කම් කීපයක් කරා කියන්නේ ඒ සෙට් එක ඔයගින් ගැලවිලා ගියද එහෙම නැත්නම් ඔයා ගැලවුවද නැහැ මම ඒ කියන්නේ මම තමයි යන්න කිව්වේ අපි කතා බහ කරලා අපි අයින් වුණා ඒකට යන්න කිව්වා කතා බහ කරලා සුගත මීටින් එකක් තියෙන මේක අපි මෙතෙන් නවත්තුමු කියලා සුගත සීලිව සමුගත්තා ඒ කියන්නේ ප්ලේස් ලයිට් එක කිව්වා ඇයි ඔය ජීවිතත් එක සෙල්ලම් කරන ඇයි කටිර එකපාරට අවුරුදු ගාණක් වත් එක ඉරුව කටිර යන්න කියන්නේ ඕ නමුත් ඉතින් ටාගට් එකක් තියෙනවා නයි ටාගට් එක යන්න ඉතින් ඒ ටාගට් එකට යන්න ඕනේ ඒ එතකොට ප්‍රයාසකම් මට දැනෙන වෙනස්කම් කීපයක් කරන්න යනවා. ඒ වෙනස්කම් දිහා නේද? ඇයි ඔය එකට යන්න කියන්නේ? මොකක්ද ඒවලේ අවුල? අවුලක් නැහැ. අවුල නැත්නම් තියාගන්න බෑ. මට ඒ කියන්නේ දැනෙන දෙයක් ඒ වෙනස්කම් එළියෙන් එල්ල වෙනස්කම් කීපයක්. මට කෝල් කරනවා මේ වෙනස් වෙන්න ඕනේ ඉතින් ඒ කට්ටිය වෙනස් වෙන්නේ නැත්තම් මේක සමුදින් කතා කරලා අපි වෙනස් වෙන්නේ නැත්තම් කියන්නේ මොකක්ද ඒක අය වෝල්ට් එක? ඒ කියන්නේ ඉතින් අප්ඩේට් වෙන්න අප්ඩේට් වෙන්න ආ අප්ඩේට් වෙන්න එක තමයි ප්‍රශ්න වෙලාවට එන්නේ නැති ප්‍රශ්න නෙවෙයි නෑ ඒව ප්‍රශ්න නෑ ඉතාල සංගීත කණ්ඩායම පටන් ගත්ත දවසෙන්
ගොඩක් දුරට ඉන්තාල් දකින්න ලැබෙනවා. ඉන්තාල් සංගීත කණ්ඩායම ෆීල්ඩ් එකේ නමක් හදාගන්න. මුල් ගානේ අඩුවට ගියානේ. එහෙමත් නැහැ. එහෙමත් නැහැ. නැහැ. අපි යම් කිසි මුදලක් ගත්තා කොල්ලොන්ට, ඒ කියන්නේ ඉන්න සමාජිකන්ට මුදල් ටික දුන්නා. ඒ අපි එහෙම අඩුවට සෙල්ලම් කරන්නේ නැහැ. අපේ ලිමිට් එකක් තියෙනවා. ඒ ලිමිට් එක අපි වැඩ කරමු. ඉතින් සෝවට ගියාම එහෙම දේවල් තියෙනවා ඉතින්. මුදල් හම්බෙන්න ඇති ප්‍රශ්නක් තියෙනවා. ඒත් ඉතින් අතින් දීලා අපි ඔඩියන්ස් එක අල්ලගෙන මම ඇත්තටම ඒ කාලේ ඉඳලම ආදරය කරපු කෙනා තුසාර සුබසිංහ අයියා. ඉතින් මම එයාට ගොඩක් ආදරේ අත් එක්කම වැඩ කරලා තියෙන නිසා එයා කතා කරන දේ දැක්කම ඉතින් හරි ආසයි. ඉතින් එයාව තමයි ටිකක් සාමාන්‍යයෙන් මම ෆලෝ කරේ. ගායකෙක් විදියට මම හිතන්නේ චාමර විරසිංහ අයියා මම ෆලෝ කරා ඒ දවස්වල. එයාගේ සිංහල ගොඩක් ආදරෙන් කිව්වේ. ඉතින් දැන් මේ වෙනකොට නම් එහෙම කෙනෙක් කියලා නැහැ. හරි මේ ෆීල්ඩ් එක ගත්තට පස්සේ සංගීත කණ්ඩායම ගත්තට පස්සේ දැන් මාලක කියනවා මොරටුවෙන් නම්බර් 1 කියලා. ඉතින් නම්බර් 1 වෙන්න හේතුව මේ වන විට මොරටුවේ කතාවේ බහඩ ලක්න බෑන් නැහැ නේද? ඉතින් කොහොමත් ඒතර නම්බර් 1 නේ මං අහන්නේ. සංගීත කණ්ඩායම් තියෙනවා. ඒක නෙමෙයි. තියෙනවා. වැඩක් කළා තියෙනවා. ඔව්. තියෙනවා තමයි. වැඩක් කළා තියෙනවා. තිබුණාට අර හතුපි වෙන්න වගේ ආවට එහෙම ලොකුට තාම ෆීල්ඩ් එකට ඒ බෑන්ඩ් ඒ කියන්නේ නෑ දැන් මෙහෙමයි සංගීත කණ්ඩායම් ගත්තාම ගොඩක් පැත්තේ වෙන සංගීත කණ්ඩායමක් කොපි කරලානේ දැන් ගොඩක් දේවල් කරන්නේ. දැන් අපේ නම දෙනවා ගොඩක් දුරට උත්සාහ කරන්නේ නැහැ අපේම සද්දයක් හදාගන්න. ඒක තමයි මූලිකම දේ. ඉතින් ඒකට ගොඩක් අපේ නම දෙනාම මහන්සි වෙනවා. අපේ ඉෂුව ඉන්නවා සම්බුත් මල්ලි බණ්ඩා සුජාන් මල්ලි සෞම්‍යය මේ හැම දෙනාම ඉදි මරාගෙන ඉතින් මේ වැඩ කරනවා. ඉතින් ඒගොල්ලන් අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ. ඉතින් මේ කට්ටියගේ තියෙන එකමුතුකම නිසා තමයි අපේ සද්දයක් අපි මේ වෙනකොට හදාගෙන තියෙන්නේ. ඒක හරි සතුටින් කියන්න ඕනේ. හරි. මොරටුවේ මීට අවුරුදු 8 කට උඩදී බෑන්ඩ් තිබුණා. ඔව්. ඒ තිබුණ බෑන්ඩ් දැන් නැහැ. දැන් නැහැ. ඒකයි ප්‍රශ්නේ. අපි දැනෙන්න දෙයක් කළා තියෙන අපි ඉල්ලේ. ඒක මොර්ටි ගාන්තාව වැළඳගෙන තියෙනවා. මාළක දැන් ඔයා කිව්වනේ දැන් සංගීත කණ්ඩායම පවත්වාගෙන යන්න ඔයා ෂෝ ඕගනයිස් කරා කියලා. ඔයි හරි. එතකොට ඔයා අතින් සල්ලි දීලා පව සමහර සමාජික රඳව ගන්න ෂෝ වලින් සල්ලි හම්බුන්නේ නැතත් අතින් සල්ලි දීලා වැඩේ කරා කියලා කිව්වා. ඔයා මේ යන විදිහට ගිහිල්ලා අතින් සල්ලි දීලා විතර කරා කොරියාව වරුදු 9ක් සේවය කරා කිව්වා. ඔයාට සවුන්ඩ් එකක් ගන්න. එහෙම අදහසක් වෙනම වේදිකා කවරින් ඒව ගන්න අදහසක් තියෙන ඇත්තම තියෙනවායි. දැන්ම මම ඉස්සලම් බෑන්ඩ් එක
පොඩ්ඩක් අපි හොඳ තත්ත්වෙට බෑන්ඩ් එක තමයි ඩඩා වැඩ ප්‍රමාණය කරගෙන ඒ තත්ත්වෙට ආවන් පස්සේ අපි සවුන්ඩ් එකක් ගන්න අදාසක් තියෙනවා අපි ස්ටෙප් බයි ස්ටෙප් ඉනි යන්න තමයි අදාස් කරන්නේ එකපාරම බදාගෙන ඉන්න අන්තිම මොකුත් නැති වෙනවා ස්ටෙප් බයි ස්ටෙප් අපි යනවා අර මොකද්ද දොඩංගොඩ ඔව් බදාගත්තු වගේ නේ දොඩංග සෝවිගේ තල්ලි තමුන්නේ උගස් වාහනයක් උගස් තියෙන තමයි සල්ලි දුන්නේ එහෙමද මේ දොඩංගොඩ කලුත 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 මං කිව්වේ මේ දොඩංගොඩ නෙවෙයි ඔක්කොම බදාගත්තා මම මේ කතාව දැන්නේ මොකද මේ කතාව තනියම පොඩක් විස්තර කරන්න මේ තමයි ඒක ටිකට් ෂෝ එකක් නෙවෙයි අයියේ ටිකට් ෂෝ ගන්න මේ ඒක ඕපන් එකක් ගිහිල්ලා දැන් වැඩේ කොහොමද අපි පටන් ගත්තා සල්ලි පොඩ පොඩ තමයි දැන් ගෙනත් දෙන මාළගයට ටිකක් ඒ දෙන්න පොඩ සම්පූර්ණ මුදල් දුන්නේ අපි පැය කමාරක් විතර බැක් කරා බැක් කළා අයියා කිව්වා මේ සල්ලි දෙන්න මල්ලි ඕගොල්ලෝ බහින්න ස්ටේජ් එක ඉතින් බැස්සා මාළග කිව්වා වෙන මාළග කිව්වා මෙන්න මෙහෙමයි මේ කියලා මේ ඊට පස්සේ දැන් වැඩේ කරපු මනුස්සයා නැහැ හොර මිසින් ඊට පස්සේ ගමේ කට්ටියට අර ගම පොඩ්ඩක් බේර ගන්න ඕන නිසා මේ මම හිතන්නේ සංවිධානය කරපෙන්නයි පුතාගේ කාර් එක උගස් තියලා අපිට බැලන්ස් එක දුන්නා ඕගොල්ලෝ වැඩේ කරන් යන්න ඉතින් සල්ලි දෙන්න කිව්වා පස්සේ ආයේ පාන්දර කෝර අපි දෙක දෙකම වන්න ගමු. ඉතින් වැඩි ඇදගෙන ගියා. ඇත්තටම සල්ලි හම්බු. සල්ලි හම්බු. ඇත්තට මේක අගේ කරන්න උනේ වෙලාවේ කරපු වැඩේට. අන්න ඒකයි ඉතින් උනේ. හරි. මාළක. ඔව් ඒ. දැන් මේ ප්‍රශ්නේ මං අහන්නේ ඔය ටිකෙන් ටික ටිකෙන් ටික පියවරින් පියවර ඉස්සරහට ආව කියලා කිව්වා. ඔව්. මරුඩු වින්තාල්. එතකොට මේ ඔයා කවද හරි දවසක ලංකාවේ බෑන් අතරේ කීවන ස්ථානට එන්න අදහස අපේ දක්ෂතාව වෙන්දලා මේ කියන ඉදිරියට නම්බර් 1 වෙන්න උපදෙම ට්‍රයි කරන දැම්ම නෙවෙයි ඉදිරියට ඔව් ඒක අවුරුදු 10ක්ද 15ක්ද 20ක්ද කියලා දන්නේ අපි යම් ස්ථාවරේ නම්බර් 1 වෙන්න කවදාරි දවස දවස අද හිත හරි හැබැයි යම්සි කායි අද හිත වෙන්න බැරි බලමු අපි සදා කරමු මේ දවස්වල සංගීත කණ්ඩායම වල මේ සද්ද ගැන ලොකුවට කතා වෙනවා ඉකෝස්ටික් රහත් මුසු වෙලා තියෙනවා සංගීත කණ්ඩායම වලට ඉන්තල් ඒ පැත්ත ගැන හිතන්නේ නැද්ද හිතන හිතන අනිවාර්ය හිතේ තියෙනවා හිතේ හිතන අපි වැඩ පටන් අරගෙන තියෙනවා අපි ඒ කියන්නේ එක එක ඒ ගීත වලට ඒ පරිම රහ දෙන්න උත්සාහ කරනවා සංගීත කණ්ඩායම විදියට ඒක ගොඩක් මහන්සි වෙන ඉතින් කට්ටිය. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අයිය දැන් කානිවල් එකක් ගත්තාම ඒකේ සාමාන්‍ය තියෙන්නේ බයි ගොඩක් කට්ටිය මිනිස්සු එන්නේ නටන්න කරගෙන. ඉතින් ඒ අහන කට්ටියට වෙනම ඒ රහ දෙන්නයි නටන කට්ටියට වෙනම රහ දෙන්නයි මේ දෙකටම අපි වැඩි වෙලා ඉන්නේ. ඒ කියන්නේ කෝස්ටික් රහ දැන් මේ වෙනකොට ගොඩක් දුරට කට්ටිය වැළඳගෙන තියෙන්නේ. ඔව්. එතකොට ඉතින් ඒ කට්ටියට ඒ රහ දෙන්න අපි පුළුවන්. සංගීත කණ්ඩායමේ සමාජිකී නොකම් මොරටු වේමද නෑ අයියේ පිටපලත් පිටපලත් කොහමද කට්ටිය ඉතින් වැඩි ඉර හසුරුවා ගන්නේ දුර දුර ඉන්න කට්ටිය නෑ මම කියන්නේ අපේ සංගීත කණ්ඩායමේ බේස් ගිටාර් වාදක සෞම්‍ය දයරත්න යාද මම වැඩි ටික බල කියන්නේ වැඩි කරලා යන්න කියලා දීලා තියෙනවා එයා තමයි වැඩි පවර් ලා තියෙනවා මම යාට වක්කීම දීලා තියෙනවා අපේ බේස් ගිටාර් එයා ලස්සන කෝඩින් කරගෙන පැට්‍රිස් දාගෙන ලස්සන දෙක නෑ කට්ටිය පැට්‍රිස් දවසට අනිවා අපේ ගෲප් කට්ටිය ඒකට මැසේජ් කරගෙන මේ සින්දු ටික අද බලන්නේ මේ සින්දු ටික මේ සෙෂන් එක ලස්සන සින්දු ටික කලින් දාලා එයා ඒ වැඩේ ටික මම උපදින් සපෝට් එක දෙනවා ඔවා වීදම් කරන්න විතරයි කරන්නේ නෑ මම අමාර අපි කට්ටිය අදාස් අපි කට්ටිය අදාස් තමයි මම තියෙන්නේ එයා ඉතින් ඒ වැඩේ එයාට මමත් ව්‍යාපාර කටයුතු වල ඉන්න හැමතිස්සෙම ফুল ටයිම් මට අමාරුයි ඉන්නයි ඉතින් මං හැමෝමයි එකා වගේ සෞම්‍ය එයාට මම බැලන්ස් ගන්න දීලා තියෙනවා බෑන්ඩ් එකේ එළියට ගියාට පස්සේ මාළක දැන් එළියට ගියාට පස්සේ ඉන්තල් බෑන්ඩ් එක කරන්නේ මොකද කතා වෙනවනේ ඔව් යක් බෑන්ඩ් එක කවුද නිකන් එළියේ නෑ වැඩි නෑ කලර්ස් දාන්න ගියාම නෑ කට්ටියත් එක්ක හම්බ වෙන නිකන් පොර වගේ වෙන්න හදන්නේ කවුද බෑන්ඩ් එකේ අපි බණ්ඩනේ පොර වගේ වෙන්න හදන්නේ මේ ළඟදී මේ වීඩියෝ එක මේ වෛරල් වුණා ड्रामा सिद्ध ड्रामा गेला की बोर्ड है मल्ली
සාම අවුරුදු 19 කීබෝඩ් මාලේ නේ. ඉතින් එයාගේ තියෙන සද්දේ වෙනම එකක්. ඒකට ගොඩක් කට්ටිය ආසයි. බණ්ඩගෙත් ඒ වගේ තමයි. මේ දෙන්නගේ වීඩියෝ දෙක තුනක් මේ දවස්වල වයිරල් වුණා. ඒ කියන්නේ ෂෝ වලට ගියාම කතා බහ කරනවා. අයිය මරු එයාගේ වැඩ ටික. එහෙම. ඉතින් හරි සතුටුයි. ඉතින් ඒවා අහන්න දකින්න ලැබෙන උනා අපිට. සංගීත කණ්ඩායමේ සමාජිකන් විදියට. ඉලියන් බඩ පොර වගේ වල හැසිරෙනවා මම නවයි ප්‍රසිද්ධ නම් මේ මම ප්‍රසිද්ධ කීබෝඩ් එක මමගේ නම්බර්ස් දෙනවා ප්ලේ කරන ගමන් නම්බර් එහෙමත් වෙනවා ඉතින් අප්‍රසිද්ධයි ඒ වගේ දේවල් තමයි ස්ටේජ් එකට රයිට් අද රවුන්ඩ් ටර්න් සෙග්මන්ට් එක පොඩ්ඩක් බොහොම හිනාවෙන් තහළුවෙන් ගියපු කතා බහක් සහ කෙලින්ම ආපු සෑර ප්‍රශ්න වලටත් මාළක බොහොම විහිළුවෙන් තහළුවෙන් ගාන ෂේප් එකේ වැඩේ බැලන්ස් එක ඇදගෙන ගියා මාළක අවසාන මොහොතේ මොකද කියන්න තියෙන්නේ අයියා ගොඩක් ස්තුතියි අවස්ථාව ලබා දීම සම්බන්ධව හිරු මාධ්‍ය ජාලයට බබති වෙනවා සිල්වත් තුමාට ලෙන් අයියට මේ කාලේ මන්දිරට ගොඩක් ස්තුතියි අපිට අවස්ථාව දීම සම්බන්ධව සායිප් සිඳු ගාම ළඟරි වෙනවා රයිට් ඔයාගේ අවසාන ප්‍රශ්නේ ඔයාට එන්න එක දෙන්න කලින් ලංකාවේ සංගීත කණ්ඩායම් වලට සමහර ආඩිස්ලා කැමති නැහැ සිං කරන්න ඉන්නේ නේ එහෙම දෙයක් තියෙනවනේ ඔව් සමහර ආඩිස්ලා ඉන්නවා තමයි ප්‍රශ්නේ යන්නේ ඉන්ටල් බෑන්ඩ් එකට එහෙම ප්ලේ කරන්න එන්න අකමැති ආඩිස් කවුද එහෙම කෙනෙක් නැහැ දැනට මම දැනුවත් වුණා අපි ආපු හැම ආටිස්ට් කෙනෙක් තමයි ඒගොල්ලෝ සාමාන්‍ය ක්‍රම විදිහට අපි ලස්සනට වැඩේ කරලා තියෙනවා ඒ නිසා මෑත කාලේ ආපු නවක පරපුරේ ආඩිස්ල කතා කරොත් ඒගොල්ලොත් නැහැ හැම කෙනාටම අපි සාමාන්‍ය ක්‍රම විදිහට මේ සංගීත කණ්ඩායම මේ ශිල්පීන් සංගීත වාදනය කරනවා කිසිම අඩුපාඩුවක් නැති වෙන විදිහට එහෙම සමාජෙම කවුරුත් නැහැ ඔව් සමාජෙන්ද සමාජකිට අයියා ඒගොල්ලන්ගේ FB සෝෂල් මීඩියා වල අපේ ඉන්ටල් සුපිරි බැකින් කියලා ඔව් संगीत खंडियां सती कौर हेमोटमे मज्जा सुबह